අදත් ඔයගොල්ලෝ සියලු දෙනාම දිලීබියුටි channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න හිතුවා ඔලිව් ඔයිල් කොහොමද හරි විදිහට අපේ හිස කෙස් වල ආලේප කරන්නේ කියලා. ඉතින් ගොඩක් අය කියනවා ඔලිව් ඔයිල් කොච්චර හොණ්ඩේ ගෑවත් ඒකෙන් ප්‍රතිඵල හම්බුනේ නැහැ කියලා. ඉතින් ගොඩක් අය අහනවා කොහොමද හරි විදිහට ඔලිව් ඔයිල් අපේ හිස කෙස් වල ආලේප කරන්නේ කියලා. ඉතින් ඔයගොල්ලෝ ගොඩක්ම හොඳින් දන්නවා ඔලිව් ඔයිල් වල තියෙන ගුණ මොනවද කියලා. ඔලිව් ඔයිල් කියන්නේ අපේ කොණ්ඩයට ඒ වගේම අපේ සම්මට ගොඩක්ම උපයෝගී වෙන දෙයක්. ඉතින් ගොඩක් වෙලාවට අරාබි කරේ රටවල් වල කාන්තාවන් ගොඩක් වෙලාවට මේ ඔලිව් ඔයිල් හැම දෙයකටම වගේ පාවිච්චි කරනවා. ඒගොල්ලෝ හිස කෙස් වල ආලේප කරනවා, ඒ වගේම ස්කින් එකේ ආලේප කරනවා, ඒ වගේම තමා මොන හරි ආහාර විදිහට ඒගොල්ලෝ පාවිච්චි කරනවා. ඉතින් ඔලිව් ඔයිල් කියන්නේ ගොඩක්ම ගුණ තියෙන ඉතාමත් ප්‍රයෝජනවත් දෙයක් තමයි ඔලිව් ඔයිල් කියලා කියන්නේ. ඉතින් අද මම ඔයාලට මේ කියලා දෙන ඔලිව් ඔයිල් ට්‍රීට්මන්ට් එක ඔයගොල්ලන්ට පුළුවන් සතියේට දවස් 2-3ක් හොඳට හිස කෙස් වල ආලේප කරලා විනාඩි 30ක් විතර ඉඳලා ඊට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් වෙනදා පරිදිම ෂැම්පු කන්ඩිෂනර් දාලා හොදලා අරින්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේ ට්‍රීට්මන්ට් එක හදාගන්න අවශ්‍ය කරන ද්‍රව්‍ය මොනවද කියලා. අපිට ඕන වෙන ඔලිව් ඔයිල්, ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා විටමින් E. දැන් අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. ඔලිව් ඔයිල් මේ විදිහට මේ කප් එකට අපි දාගන්නවා. ඔයගොල්ලන්ට අවශ්‍ය ප්‍රමාණයට දාගන්න පුළුවන්. මම දැන් ඔයගොල්ලන්ට පෙන්වන්න අවශ්‍ය ඉඳලා මේකට තේ හැන්දක් දාගත්තා. ඔයගොල්ලන්ට මේක හදලා පොඩි බෝතලයක උනත් දාලා තියාගන්නත් පුළුවන්. ඊට පස්සේ විටමින් E කරලා තියෙන ඔයිලුත් මම මේකට එකතු කරනවා මේ විදිහට. ඊට පස්සේ මේ දෙක හොඳට කලවම් කරනවා. හරි, අපි දැන් ඔලිව් ඔයිල් ට්‍රීට්මන්ට් එක හදාගෙන ඉවරයි. ඉතින් ඔයගොල්ලෝ දැක්ක මම කොහොමද ඔලිව් ඔයිල් ට්‍රීට්මන්ට් එක හදාගත්තේ කියලා. ඉතින් අර මම කිව්වා වගේ මේක ඔළුවේ හිස කෙස් වල ආලේප කරලා බලන්න ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵල ගන්න පුළුවන්. ඉතින් තවත් වීඩියෝ එකක් අරගෙන තවත් සතියකින් හමු වෙනකන් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. මම දිලිනි දිසානායක.